අද දැන් සේරම තනකොළ කැපුවා. ඉස්සෙල්ලා මං කැලේ පිටින් හිටියේ වහින කාලේ සුද්ධ කළේ නෑ. මං කිව්වා තුදුළු ගාන්න නෑ දැන්. මේ ගානට කපලා දානවා. ප්‍රශ්නයක් නෑ නෙවෙයි. තන උදුළු ගෑ වගේ තමයි. දැන් ඉතින් මේ ටික සුද්ධ කරලා එහෙම හිට දැන් පොඩ්ඩක් යට වෙලා තියෙන්නේ. ඊට සුද්ධ බද්ද කරලා අද වැස්සේ නන් නැහැ. වතුර දාන්න ඕනේ නෑ තාම. හෙටත් පෑවුවොත් එහෙම තමයි පොඩ්ඩක් ප්‍රශ්නේ එන්නේ. ඒ ටික වහල් තිබ්බා කමක් නෑ වේලෙනවා. මේ ඔව් දන්නේ ඔක්කොම මේක වේලිලා කියන තියෙන්නේ. ආ නෑ වේලිලා නෑ. ෂේප්. මේ ටික තියෙනවා. මේ ඇවිල්ලා ඉත්තෑව. ඉත්තෑව විට කනවා දැකලා නෑනේ. මේ වන්නේ. ඉත්තෑ මල්ලිලාගේ වැඩ. කොළ ඔක්කොම ටික කාලා ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින්. සාමාන්‍ය දේවල්. දැන් ඊළඟට තියෙන්නේ මේකට තව සතියකින් විතර පෝර දාන්න. දැන් හිටලා තව දවස් 4යිනේ. සතියක් දෙකක් ගිහිල්ලා තනකොළ ටික නම් තිබ්බත් කමක් නෑ වගේ. බලමු.